වැහි මන්දාරමට කඳුකරයට මීදුමට ආස කරන මිනිස්සු ජීවිතේ වෙන ඊස්තටික් එකක් අත්විඳිනවා. මේ වැහි මන්දාරම කඳුකරය මීදුම කියලා කියන්නේ ජීවිතේ තියෙන මායාමය සුන්දරත්වය. එහෙම නැත්නම් තේරුම් කරන්න බැරි, තේරුම් ගන්න බැරි গুপ্ত සුන්දරත්වය. හැමෝටම ඒකට ආදරය කරන්න ආස කරන්න බෑ. හැබැයි ඒකට ආදරය කරන්න පුළුවන් මිනිස්සු ජීවිතයේ තියෙන වෙන సౌందර්ය කලාපයක් විවෘත කරගන්න.